සම්මා සම්බුදු සරණයි සුපින්නත්ඔබ සියලු දෙනාටම දුකින් පිරුණු ලෝකේ සිත නිවන යමක් වේද ඒ තථාගතයන් වහන්සේ විසින් දේශනා කරන ලද සද්ධර්මයෙන් පමණි. ගිලන් වේක බෞද්ධ රෝහල් මධ්‍යස්ථානයේ පිහිටුවා ඇති දම්සසිර නාලිකාව මගින් පවත්වනු ලබන අද දින සිදු කරන ලබන ධර්ම දේශනාව සඳහා පින්බර දායකත්වයේ ධර්මින් කටයුතු කරනු ලබන්නේ සියඹලා පිටිය මානැල ලිපිණේ පදිංචි පින්වත් EWR ආනන්ද පද්මසේ මහතා ඇතුළු පවුලේ පිරිස විසිනි. අද දින ධර්ම දේශනාව සිදු කිරීම සඳහා දම්සසිර නාලිකාවට වැඩම කොට සිටින ගිලන් විවේක බෞද්ධ රෝහල් නිර්මාතෘ දම්සසිර YouTube නාලිකා ප්‍රධානී පූජ්‍ය මිගලය නන්දරතන ස්වාමීන් වහන්සේ අප සමෙක සාදු නාද නංවා පිළිගනිමු. සාදු සාදු සාදු. ධර්ම දේශනාව ආරම්භ කිරීමට මත්තෙන් පංචශීලයේ පීඨයම සඳහා අප සියලු දෙනාම එක්ව තෙවරක් නමස්කාර පාඨය සජ්ජායනා කරමු. අවසරයි අපේ හාමුදුරුවනේ. සාදු සාදු සාදු. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံපි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံපි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නා දාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමාදට්ඨාන වේරමණී සික්ඛාපදං සමාදියාමි සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡ
चांतो देवता सद्दम्मं मुनिराजस्स सुनन्तु सग्ग मोक्खदम् धम्मस्सवन कालो अयं बदंता धम्मस्सवन कालो अयं बदंता धम्मस्सवन कालो अयं बदंता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स यो दण्डेन अदण्डेषु अप्यदुट्टे सुदुस्सति दसन्न मन्यतरं तानं किप्पमेव निगच्छति श्रीमत् महानायक माहिमिपाणन वहन्सेला ऐतुलु समस्त लंकावासी लोकवासी गरुतर वंदनीय पूजनीय महा संगरत्नीन अवसराई अद दवसट नियमित धर्मानुशासनाव दम्सिसिल यूट्यूब रूपवाहिनी नालिकाव मगिन श्रवणीय करन्नट नरंबीमट सूदानन्व सिटिन अपे दम्सिसिल यूट्यूब रूपवाहिनी नालिकाव नितर नरंबन लंकावासी लोकवासी बौद्ध पिंवत्नी अद ओबट मे उतुम धर्मानुशासनाव श्रवणीय करन्नट लभेन्ने अपे ऐतिहासिक बेलिगम्मन पिरिवेन पोद्गुल विहारस्थानयटत् एवागेम गिलान विवेक बौद्ध रोहलटत् दम्सिसिल यूट्यूब रूपवाहिनी नालिकावटत् पौद्गलिक वसेन अपगे जीवितेटत् बोहोम आशीर्वाद करन मावनेल्ले बोहो दिनागे गौरवय प्रसादय आशीर्वादे दिनागेन खटेतु करन तवत् पुण्यवंत व्यापारिक महात्म्येक निसा पिंगवंत आनंद पद्मश्री अभी किया अय्या कियला ये पुण्यवंत अय्या योगे मे अक्काय तुलु पौले सियलुम दिना निसा अद मे विधियट मे उतुम धर्मानुशासनाव सोदानं करगान्ने तमंगे सेनेहवंत पुतुनुवंगे अटवन जन्मदिनेट ए पिंगवत ओषध खाविंद बंडार पुतुनुवंत तुनुरुवंगे आशीर्वादय दलदाहांद्रुवंगे आशीर्वादय प्रार्थना किरीम प्रधान अरमुन हटियेट तियागेन विशेषेम ओषध खाविंद बंडार चूटि पुतुनुवन अद गोडाक जीविते सतुटु वेंडोन दवसाक मम्मे धर्मदेशनाव करान्ने बहुम सतुटिंग ओषध वेनुवेंग धर्मदेशनावट
වැඩම කරන්න ලැබීම ගැනත් සතුටු වෙනවා. ඊට හේතුව ඕසදගේ තාත්තා බොහෝම පින්වන්ත කෙනෙක්. ධර්ම මාර්ගයට මිනිස්සු ශ්‍රද්ධාවන්ත මාර්ගයට මිනිසුන් යොමු කරන පුණ්‍යවන්ත කෙනෙක් නිසා ගිලන් විවේක බෞද්ධ රෝහල අපි මේ මාවනැල්ල උතුවන් කන්ද වලකඩයාව ප්‍රදේශයේ ඉදි කරන්නට යම් කිසි දවසක කටයුතු ආරම්භ කරාද එදා ඉඳලා පළවෙනි පස්පිඩැල්ලේ ඉඳලා අද දක්වාම මේ වර්තමාන දීනුවට ආශිර්වාද කරන විශාල යහළුවන් මිතුරන් ඒක රාශී කරගෙන මේ දීනුව සඳහා ආශිර්වාද කරන පුණ්‍යවන්ත කෙනෙක් තමයි ඕසද චූටි පුතාගේ අප්පච්චි. විශේෂයෙන්ම පින්වත්නි අද මම ඔබ වෙනුවෙන් තෝරගන්නට යෙදුනේ අපිට මේ ජීවිතයේදී ලැබෙන ditta dhamma vedaniya papa karma පිළිබඳව පුංචි පැහැදිලි කිරීමක් කරන්න. ධම්මපදයේ තියෙන ගාථා පාඨයක් තමයි අද ඔබ වෙනුවෙන් මම තෝරගත්තේ. ඒ ගාථා පාඨය යෝ දණ්ඩේන අදණ්ඩේසු අප්ප දුට්ටේසු දුස්සති. දේශනාව ශ්‍රවණය කරන ඔබ කවදාකවත් මිනිස් මිනිසෙකුට බයින්න එපා. චෝදනා කරන්න එපා. කරදර කරන්න එපා. තමන්ට විපතක් නොකරන මිනිසෙකුට. තමන්ට විපතක් කරත් ගහන්න බයින්න හොඳ නැහැ. නින්දා කරන්න හොඳ නැහැ. අපහාස කරන්න හොඳ නැහැ. ඊටත් වඩා නරකයි කියලා කියන තමන්ට කිසිම වරදක් නොකරන කෙනෙකුට වරදක් කරන එක. එතකොට තථාගත බුදුහාඳුරු දේශනා කරනවා ඒ සියලුම චෝදනාවලදී බුද්ධ ධම්ම සංඝ කියන ත්‍රිවිධ රත්නයට යම් කිසි කෙනෙක් නින්දාවක් කරනවා නම් යම් කිසි කෙනෙක් අපහාසයක් කරනවා නම් වරදක් නැතුව ඒක ඉතාමත්ම බරපතලයි කියලා කිව්වා. එතකොට මේ වගේ සිල්වතුන්ට ගුණවතුන්ට නින්දා අපහාස කරන අයට මරණින් පස්සේ නෙවෙයි මැරෙන්නේ ඉස්සරම එන වැරදි 10ක් වේදනා 10ක් තථාගත බුදුහාඳුර මතක් කරා. එයින් පළවෙනිම කාරණාව තමයි දුක තමයි විපත තමයි තමන්ගේ දරුණු ආබාධ ඇති වෙනවා කියලා කියනවා. වේදනාවක් නැති වෙනවා. එතකොට සීලවන්තයෙකුට ගුණවත් පුද්ගලයෙකුට ගුරුවරයෙකුට අම්මා තාත්තට නේද මහරහතන් වහන්සේලාට හාමුදුරු කෙනෙකුට බොහොම ඒ වගේ පුණ්‍යවන්ත ජීවිතවලට යම් කෙනෙක් චෝදනා කරනවා නම් නින්දා කරනවා නම් මේ ජීවිතේටම තමන්ට එන පළවෙනි විපත ඇඟපතේ වේදනාව. ඒව ඉවසන්න බෑ. දරුණු වේදනාව. වෛද්‍යවරු ගාවට ගිහිල්ලා සමහර වෙලාවට වේදනානාශක බෙහෙත් පෙති බොයි. වේදනානාශක පෙත්ත බීලා ඒකේ ශක්තිය අවසන් වුණාට පස්සේ ආපහු ඒ වේදනාව තමන්ට එනවා. සමහර වෙලාවකට මම මේ කියන දරුණු වේදනා දැනටත් ඔබ අත්විඳින කෙනෙක් වෙන්න පුළුවන්. හැබැයි සමහර විට ඒ දරුණු වේදනා මීට පෙර ආත්ම භාවයක සිල්වතුන්ට ගුණවතුන්ට කරපු නින්දාවක අපහාසයක චෝදනාවක පුංචි සලකුණක් වෙන්න පුළුවන්. එහෙනම් ඕෂධ ඔන්න දැනගන්න ඕනේ මේ ජීවිතේ කවදාකවත් අපි සිල්වත් ගුණවත් අයට නින්දා කරන්න අපහාස කරන්න චෝදනා කරන්න හොඳ නැහැ. ඔන්නේ පළවෙනි කාරණාව. දෙවෙනි කාරණාව තමයි සමහර අවස්ථාවලදී තමන්ගේ ධනය තමන්ට නැති වෙලා යනවා. තව කෙනෙකුට බයින්ද ගියොත්, තව කෙනෙකුට චෝදනා කරන්න ගියොත්, තව කෙනෙකුට අපහාස කරන්න ගියොත්, වරදක් නැතුව තමන්ගේ දේවල් මොකද වෙන්නේ? තමන් දුක් මහන්සියෙන් හරි හම්බ කරගත්ත ධනය තමන්ට නැති වෙනවා. විනාශ වෙලා යනවා. එහෙම මිනිස්සු අපේ සමාජේ කොච්චර ඉන්නවද කියලා බලන්නකෝ. තමන් කෝටි ප්‍රකෝටි ගාණක් හම්බ කරනවා. හැබැයි මොහොතකින් තමන්ට ඒ ධනෙ නැති වෙලා යනවා. එනිසා මේ
යෝ අප්ප දුට්ටේසෝ කියන ගාථා පාඨයෙන් තථාගත බුදුහාඳුර දේශනා කරනවා දෙවෙනි ලක්ෂණය තමයි තමන්ගේ ධනෙ තමන්ට නැති වෙනවා. ඒක මරණින් පස්සේ නෙවෙයි මේ ජීවත් වෙන කාලය තුලදී. ඊළඟට තුන්වෙනි කාරණාව තමයි සිරුරේ බිඳීම් ඇති වෙනවා. අත් කැඩෙනවා, කකුල් කැඩෙනවා, සමහර අවස්ථාවලදී ගස් වලින් වැටෙනවා, වාහනවලට ඇක්සිඩන්ට් අනතුරු වෙනවා. නේද? සමහර පයින් ඇවිදගෙන යන ගලකට තමන්ගේ කකුල හැප්පිලා තමන්ගේ කකුලට අනතුරක් වෙන්න පුළුවන්. මේ වගේ තමන්ගේ ශාරීරික බිඳීම් ඇති වෙනවා තව කෙනෙකුට චෝදනා කරන්න ගියපුවාම. දැන් බලන්න එක වෙන්නේ අපිට යම්කිසි පුද්ගලයෙක් බොරුවකට චෝදනාවක් කරනවා කියලා හිතන්නකෝ. කවුරු හරි කෙනෙක් අපිට මොනවා හරි චෝදනාවක් කරනවා. ඔයා මේ අහවල් කෙනාගේ මේ වත්තේ පොල් ගෙඩියක් හොරකම් කරා නේද කියලා ඔන්න අපේ කනට ඇහෙනවා. කවුරු හරි කෙනෙක් අපි නොකරපු වරදක් අපිට කරපු බවට චෝදනාවක්. එතකොට අපිට අපේ හිතේ කොච්චර කේන්තියක් එනවද කියලා බලන්න. කොච්චර තරහක් එනවද කියලා බලන්න. අපි කොච්චර දුකටපත් වෙනවද? කොච්චර වේදනාවකටපත් වෙනවද? සමහර වෙලාවට පුංචි දරුවෙකුට නොකරපු වරදකට චෝදනාවක් කරපුවාම අම්මා ගාවට ගිහිල්ලා කියන්නේ නැද්ද? අඬ අඬානේ කියන්නේ නේද? අනේ යාම මම මේ දේ හොරකම් කරේ නෑ. ඒත් බලන්නකෝ අර අයියා මම මේක කරාම කියලා කියනවා. අම්මා ගාව අපි කොච්චර වැළපෙනවද? බලන්නකෝ අපි මං කිසි මිනිස්සෙකුට ඒ වගේ චෝදනාවක් කරපුවාම ඒ මිනිස්සයා කොච්චර වැළපෙනවද? ඒකට අපිට සංසාර ගමනේ බලන්න මේ ජීවිතේම ලැබෙන විපාකය මොකක්ද? අපේ ශාරීරියේ තද බල විදිහේ බිඳීම් ඇති කරනවා, කැඩීම් ඇති කරනවා. ඒක තුන්වෙනි කාරණාව. හතරවෙනි කාරණාව තමයි දරුණු රෝගාබාධ හැදෙනවා. අපි අනිත් අයට චෝදනා දැන් බලන්න සමහර වෙලාවකට මේ කාලේ කොරෝනා වසංගතයේ රට හැම තැනම තැන් තැන්වල තියෙනවා. එතකොට මේ කොරෝනා හැදිලා නැහැ. සමහර වෙලාවකට මේ තමන්ගේ ගමේ PHI මහත්තයා බෝඩ් එකක් ගහනවා මේ නිවස නිරෝධායනයට ලක් කර ඇත. හැබැයි මේ කොරෝනා හැදිලා නෙවෙයි. නේද? එක්කෝ ඒ කොරෝනා තියෙන ගමකට ගියපු නිසා, ඒ කොරෝනා රෝගයේ වැළඳුණු කෙනෙක් ආශ්‍රය කරපු නිසා, තව කෙනෙක් මේ රෝගය හැදේ කියන බියට නිරෝධායනය කරන ලද නිවසකි. දැන් මොකද කරන්නේ ගමේ අනිත් අය? ඕන් අර අය පිළිබඳව වපරැහින් බලනවා. චෝදනා කරන උන්ට කොරෝනා, අම්මෝ ඒ ගෙවල් පැත්තේවත් යන්න එපා. දැන් ඇත්තට මෙහෙම බලනකොට කොරෝනාද මේ? නැහැ. අපි අර බෝඩ් එකක් ගහපු තරමට තව මිනිහෙක්ව පාගලා දානවා. තව මිනිස්සුන්ට නින්දා කරනවා, අපහාස කරනවා. එහෙම කරනකොට බලන්න රෝගේ නොවැළඳී එහෙත් තවදුරටත් තමන්ගේ ජීවිතේ මිනිස්සුන් වයි ආරක්ෂා කරගන්න එක තැනක නිරෝධායනය වන ඒ පුද්ගලයාගේ මනස කොච්චර බිඳගෙන පල්ලිහාට වැටෙනවද කියලා බලන්න. එතකොට තථාගත බුදුහාඳුර දේශනා කරනවා මේ විදිහට තව මිනිස්සෙක්ගේ රෝගයක් නිසා, ලෙඩ දුකක් නිසා තව කෙනෙක්ගේ හිත බිඳලා දානවනම්, එයාට දුකක් විපතක් අනතුරක් කරදරයක් කරනවනම් ඔන්න තමන්ට ඇතිවෙනවා මොකද්ද? භයානක රෝගාබාධ තමන්ට එනවා. අනේ ඔකට කොරෝනා හැදියන් කියලා කියනකොට සමහර වෙලාවකට එයාට කොරෝනා හැදෙන්නේ නැහැ, කියන මිනිහට කොරෝනා හැදෙනවා. දැන් ඔය කියන්නේ මහා පාර්ලිමේන්තුවරම කොරෝනා හැදෙන්න කියලා නේද? ඉතින් අන්න ඒ නිසා තථාගත බුදුහාඳුරු දේශනා කරනවා මෙන්න මේ හතරවෙනි කාරණාව. ඊළඟට පස්වෙනි අනතුර තමයි උමුතු බව. උම්මත් තක සිතුවිලි ඇති වෙනවා. හොඳ නරක තේරුම් ගන්න බෑ නේද? තමන් ඉගෙන ගන්න දේ මතක හිටින්නේ, පාඩම් කරන දේ මතක හිටින්නේ, හැම වෙලාවෙම තමන්ගේ හිත උමුතුවෙන් ක්‍රියාත්මක වෙනවා. එනිසා තථාගත බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මෙන්න මේ උමුතු බවින් යම් කිසි කෙනෙක්ගේ සිත පෙලෙන්න සීලවන්තයන්ට, ගුණවන්තයන්ට, පුණ්‍යවන්ත අයට කරන අනතුරු, කරදර, විපත්, චෝදනා තමන්ට බලපානවා. නිසා ජීවිතයේ කවදාකවත් වරදක් නැති
සිල්වතුන්ට ගුණවතුන්ට නිඳා කරන්න හොඳ නැහැ. හයවෙනි කාරණාව තමයි සමහර වෙලාවට රජවරුන්ගෙන් තමන්ට අනතුරු වෙනවා. රටේ ඉන්න රජවරුන්ගෙන් තමන්ට නොයෙකුත් කරදර පීඩා විපත් හැමදාම එනවා. බලන්නකො සමහර විට සමහර අය ගෙවල් වලට පොලිසියෙන් කොච්චර පයින්වද නේද? සමහර වෙලාවකට වෙන වෙන ආරක්ෂක අංශ වලින් කොච්චර කරදර එනවද, කොච්චර විපත් එනවද? දැන් මේ කාලේ සමහර වෙලාවකට මොනවා හරි කරදර මොනවා හරි චෝදනාවකට ලක් වෙච්ච මිනිස්සෙක් ගමක හිටියොත් අපි හිතමුකෝ කසිප්පු විකුණන කෙනෙක් කියලා. එතකොට ආරක්ෂක අංශ හැමදාම ගේට්ටු වලට තට්ටු කර කර දොරවල් වලට තට්ටු කර කර ඔයාලා මේ මිනිස්සු ආශ්‍රය කරා, මේ මිනිස්සු යන්නේ නැතන දන්නවද? බලන්න කොච්චර නිරපරාදේ අපිට කරදර ඇති වෙනවා. ඒ නිසා මේ හොඳ නිවැරදි පුද්ගලයෙකුට, සීලවන්තයෙකුට, ගුණවන්තයෙකුට අපි විපත් ඇති කළොත්, චෝදනා ඇති කරොත් අන්න ඒක විපාකයේ හැටියට තමන්ට රජවරුන්ගෙන් විපත් පැමිණෙන බව තථාගත බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඊළඟට පින්වත්නි, තමන් බොරු දෝෂාරෝපණ වලට ලක් වෙනවා. අපි තව කෙනෙකුට බොරුවකින් චෝදනා කරනකොට, තව කෙනෙකුට දෝෂාරෝපණ කරනකොට අර අහසට විසික් කරපු, උඩු සුළඟට විසික් කරපු වැලි ටිකේ තියෙන දූවිල්ල ආපහු තමන්ගේ මූණට එනවා වගේ ඒ චෝදනාව ආපහු කා කරාද පැමිණෙන්නේ? තමන් කරාම පැමිණෙනවා. තථාගත බුදුහාමුදුරුවෝ මේ ධම්මපදයේ ගාථාවේදී අපට දේශනා කළා. ඉතින් ඒ නිසා හොඳම දේ තමයි තව කෙනෙකුට අපි නිന്ദා නොකර, අපහාස නොකර, වැරදි කරන්නේ නැතුව තමන් ජීවත් වෙන එක. අටවෙනි කාරණාව තමයි තමන්ගේ හිතවත් නෑදෑයෝ තමන්ට නැති වෙනවා. නෑදෑයෝ කල්පනා කරන අම්මෝ ඒ මිනිසයා බොරුවට හැමෝටම චෝදනා කරන කෙනෙක්, නිന്ദා කරන කෙනෙක්, අපහාස කරන කෙනෙක්. ඒ හින්දා ඔය වගේ මිනිස්සු, ඔය වගේ නෑදෑයෝ අපිට ඕන නෑ. ඒ නිසා නෑදෑ හිතවත්කම් අපිට ඌමනාවක් නෑ. අපි තනියෙන් ජීවත් වෙන්න. බලන්න නෑදෑයෝ පවා අපිව ප්‍රතික්ෂේප කරනවා. ඒ නිසා ඒකේ විපාකය තමයි මොකක්ද? මේ ගත කරන ජීවිතේ අපි වැරදි නැති අයට වැරදි කරනවා. කරදරයක් නොකරන කෙනෙකුට අපි කරදර කරනවා, විපත් කරනවා. සීලවන්ත හාමුදුරුවන්ට, සීලවන්ත මහරහතන් වහන්සේලාට, බුදු පසේ මහරහත් උත්තමයන් වහන්සේලාට චෝදනා කරනවා, නින්දනා කරනවා. ඒකේ විපාකය අපි කරා පැමිණෙනවා. ඊළඟ තථාගත බුදුහාමුදුරෝ දේශනා කරනවා වස්තු සම්පත්. තමන් තමන්ගේ ජීවිතයේ හැම වෙලාවෙම මොනියම් හෝ දෙයක් හරි හම්බ කරගත්තොත් ඒ වස්තුව තමන්ට නැති වෙනවා. තමන්ගේ ධනය නැති වෙනවා වගේම තමන්ගේ වස්තු. තමන්ගේ වස්තුව තමයි සමහරලාට අම්මා තාත්තගේ හොඳම වස්තුව තමයි, වටිනාම වස්තුව තමයි දරු සම්පත්තිය. සමහර වෙලාවට තමන්ගේ දරුවන්ට අනතුරු වෙන්න පුළුවන්. විපත් වෙන්න පුළුවන්. චෝදනා නැති අයට චෝදනා කරන්න ගියපුවාම අවසානම කාරණාව තමයි කවදා හරි දවසක තමන් ජීවත් වෙන තමන්ගේ නිවසත් ගිනි ගන්න පුළුවන් පින්වත්. තමන් ජීවත් වෙන දුක් මහන්සි වෙලා හදාගත්ත, ගොඩනගාගත්ත, දිනු කරගත්ත තමන්ගේ නිවහනත් ගිනි ගන්න පුළුවන් බව තථාගත බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. දැන් බලන්න, ඔබට මා අද දවසේදී මේ ධර්මදේශනාවේදී සිහිපත් කළා තමන්ගේ ජීවිතේට එන්න පුළුවන් විපාක 10ක්, අනතුරු 10ක්. මේ අනතුරු 10ම තමන්ගේ ජීවිතේට එන්නේ යෝ දණ්ඩේන අදණ්ඩේසු අප්ප දුට්ටේ සුදුස්සති. තමන්ට කරදරයක් නොකරන, තමන්ට විපතක් නොකරන, තමන්ට චෝදනාවක් නොකරන පිරිසකට ඔබ යම්කිසි වරදක් කළොත්, විපතක් කළොත්, අනතුරක් කරොත් මේ භයානක විපාක 10 මැරෙන්න ඉස්සර එනවා. 10ම නැති වුණත් අඩුම තරමේ 5ක්වත් එනවා. ඒ නිසා මේ ජීවිතේ කවදාකවත් ඔබ බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා ප්‍රදාන සිල්වත් අයට, ගුණවත් අයට, පින්වන්ත අයට, ඔබට විපතක් අනතුරක් නොකරන අයට
ජීවිතයේ කවදාකවත් වරදක් කරන්න එපා. පන්සිල් පහ, පද පහ හොඳට ආරක්ෂා කරගෙන මේ ජීවිතයේ තමන් ධාර්මික දීන වෙලා සතුටින් ගත කරනවායි කියන අදිෂ්ඨානය අද දවසෙත් ඔබ ඇති කරගන්න ඕනේ. මේ උදාර ධර්මානුශාසනාව ඔබේ ජීවිතේ කරදර දුරු වෙලා විපත් දුරු වෙලා නිදුක් නිරෝගිමත් භවින් පුණ්‍යවන්ත ජීවිතයක් ගත කරන්න උතුම් පාරමී ධර්මයක්ම වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. හොඳයි, අද උතුම් ධර්මානුශාසනාව සඳහා තමන්ගේ වටිනා දායකත්වය ලබා දෙමින් කටයුතු කරන්නේ විශේෂයෙන්ම ව්‍යාපාරික ශේත්‍රයේහි තමන් උතුම් කටයුතු සිද්ධ කරනු ලබන පින්වන්ත ආනන්ද පත්මසිරි අයියා, ඒ අක්කා, පුතුණුවන් ඇතුළු පවුලේ ඥාති හිතමිත්‍රාදීන් බොහෝ පිරිසක් ඒක රාශී වෙලා විශේෂයෙන්ම 8 වෙනි ජන්මදිනය සමරන ඕෂධ කාවින්ද බණ්ඩාර පුතුණුවන්ට නිදුක් නිරෝගී සම්පත්තිය වගේම අනාගත අධ්‍යාපන කටයුතු සාර්ථක වෙලා දිනෙන් දිනම දීනු වෙන්නට ආශිර්වාද කිරීම අරමුණු කරගෙන ඊට අමතරව දෙපාර්ශ්වයේම නමින් අභාවයට පත්වන්නට යෙදුණු සියලුම ඥාතිත මිත්‍රාදීන්ට පින් අනුමෝදන් කිරීමත් ධර්මානුශාසනාව ශ්‍රවණය කරන්නට යෙදුණු ලංකාවාසී ලෝකවාසී සියලුම දෙනාට ආශිර්වාද කිරීමටත් බලාපොරොත්තු වෙනවා. මේ උදාර ධර්මානුශාසනාවෙන් ඔබේ බලාපොරොත්තු ඔබේ අරමුණු ඒ ආකාරයෙන් ඉෂ්ට සිද්ධ වේවා. මේ මහා පෘථුවී තලයේ තබන තබන පියවරක් පාසා සතුටින් සනසෙල්ලෙන් ගත කරන්නට මේ උතුම් ධර්මානුශාසනාවන් ඔබට පාරමී ධර්මයක් වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ලෝක සාසනම්. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ලෝක සාසනම්. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ලෝක සාසනං. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. අද දවසේ නියමිත දායකත්ව ධර්ම දේශනාවේ පින්බරව අවසානයටයි ඔබ අප සමග එක්කසු වී සිටින්නේ. අද දින සිදු කරන ලැබූ ධර්ම දේශනාව සඳහා දායකත්වය ලබා දුන් පින්වත් EWR ආනන්ද පද්මසිරි මහතා ඇතුළු ඒ පවුලේ සියලු දෙනාටම නිදුක් නිරෝගී සුව ප්‍රාර්ථනා කරන අතරම අද දින ධර්මදේශනාව සිදු කිරීම සඳහා නාලිකාවට වැඩම කළ ගිලන් විවේක බෞද්ධ රෝහල් නිර්මාතෘ දන්සිසිල YouTube නාලිකාවේ ප්‍රධානි පූජ්‍ය මීගලය නන්දරතන ස්වාමින් වහන්සේටද නිදුක් නිරෝගී සුව ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අද දින සිදු කරනු ලැබූ මෙම ධර්මානුශාසනාවේ ආනිසංශ බලයෙන් තිස් සසරක් මුළුල්ලේ පැවති කුරිරු යුද්ධයේ රට බේරා ගැනීමට දීපිදු විරෝධාර රණවිරුවන් අතීත හෙළ රජ දවසේ සම්බුද්ධ ශාසනයේ උන්නතිය සඳහා මහඟු සේවයක් ඉටු කරන ලද දේවානම්පියතිස්ස මහරජතුමාණන් ඇතුළු සියලුම රජදරුවන්ටද උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධය ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම දම්සිසිල නාලිකාව නැරඹූ ධර්ම ශ්‍රවණය කළ ලක්වාසී ලෝකවාසී ඔබ සියලු දෙනාට සම්මා සම්බුද්ධ ජමාතේ කලන මිතුරා දම්සිසිල දායකත්ව ධර්ම දේශනා සඳහා ඔබටත් දායක විය හැකි. රටවාසී ලෝකවාසී සදහැති ඔබත් ඔබේ දායකත්ව ධර්ම දේශනාව වෙන් කරවා ගන්න. විමසීම් 0720268351 0726720573 0335312 අපගේ දම්සිසිල YouTube නාලිකාව අදම සබ්ස්ක්‍රයිබ් කරන්න.
පින්වත් ඔබට තෙරුවන් සරණයි.